දිවයිනේ මේ දිනවල තියෙන මේ වර්ෂාපතනයේ තවදුරටත් අපි අපේක්ෂා කරනවා මේකට ප්‍රධානම හේතුව තියෙන්නේ දිවයින හරහා නීතිදිග මෝසන් තත්ත්වයේ සක්‍රියතාවය තමයි තියෙන්නේ. මේ තත්ත්වයට යටතේ ඕනෑම අවස්ථාවක වැසි හෝ ගෙගුරුන් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. බස්නාහිර, සබරගමු, දකුණු, මධ්‍යම වගේ පළාත්වලත් වයම පළාතේ පිටින් විට වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. අපි විශේෂයෙන්ම තරමක තදවැසි අද දිනෙත් බලාපොරොත්තු වෙන්නේ බස්නාහිර, කළුතර දිස්ත්‍රික්කයේ, නුවර, නුවරඑළිය, ගාල්ල, මාතර වගේ දිස්ත්‍රික්කවල සමහර ස්ථාන වලට මිලිමීටර් 100 ඉක්මන වර්ෂාපතන ලැබීමේ හැකියාවන් තියෙනවා. ඊට අමතරව දිවයින හරහා තියෙන සුළං තත්ත්වයේත් වැඩිවීම තවදුරටත් අපි අපේක්ෂා කරනවා. Discover your Dara. මේ තත්ත්වය විශේෂයෙන්ම බලපාන්නේ බස්නාහිර පළාත, දකුණු පළාතේ සහ මධ්‍යම කඳුකරේ බටහිර බෑවුම් පැත්තේ සුළඟේ වේගය පැයට කිලෝමීටර් 40-50 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. මුහුදේ කාලගුණය ගත්තම විශේෂයෙන්ම පුත්තලම ඉඳන් කොළඹ හරහා පොතුවිල් දක්වාම තියෙන වෙරළබඩ තීරයට ඔබ්බෙන් තියෙන ගැඹුරු සහ නොගැඹුරු මුහුද් තීරවල සුළඟේ වේගය වැසිස් සමග පැයට කිලෝමීටර් 60-70 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. එම මුහුදු සීමාවේ මුහුදු රළ ඉහළ යෑමේ තත්ත්වය සාමාන්‍යයෙන් මේ දිනවල දැනට තියෙන්නේ 2.5 3ත් අතර පරාසයක මුහුදු රළ ඉහළ යෑමේ තත්ත්වයන් තියෙන්න පුළුවන්. කෙසේ නමුත් මේ වර්ෂාපතනයේ අඩු වැඩි වෙමින් ඉදිරි දින කිහිපේ 6-7 වගේ දිනයන් දක්වාම අඩු වැඩි වෙමින් මේ මධ්‍යම කඳුකරයේ ආශ්‍රිත ප්‍රදේශවල මේ වර්ෂාපතනයේ තවදුරටත් පවතින ලකුණු තමයි අපේ විශ්ලේෂණවල පෙන්눔 කරන්නේ. වර්ෂාපතනයේ ගොඩාක්ම අඩු වෙන අවස්ථාවකට එළඹෙන්නේ බොහෝ විට 10-11 වගේ දිනයන් වෙන විට තමයි මෙම වර්ෂාපතනයේ සැලකිය යුතු අඩුවීමක් අපි අපේක්ෂා කරන්නේ.